ඔන්න ඉතින් අදත් ගොඩක් ආදරෙන් ඔයාලා හැමෝම අපේ channel එකට පිළිගන්නවා. අද අපි හදාගන්න යන්නේ සව් දොඩොල්. අපි එහෙනම් වීඩියෝ එකට ගිහින් බලමු කොහොමද මේ රසවත් සව් දොඩොල් එක හදාගන්නේ කියලා. මේක හදාගන්න මම අරන් තියෙනවා පොල් ග්‍රෑම් 200ක්, ඒ වගේම සව් ග්‍රෑම් 140ක්. ඊට පස්සේ අපිට රසායන ලුණු මේ ටික ඔක්කොම එකට හොඳට කලවම් කරගන්න ඕන. අපි මේ අනාගත මිශ්‍රණය දැන් තඹ ගන්න ඕන. විනාඩි 10ක් ස්ටිමරේ තඹ ගත්තාම ඇති. ඔයාලට පාස් විදියකට මේක තඹ ගන්න පුළුවනි. මේ විනාඩි 10කට පස්සේ මේ ටික හොඳට තැම්බිලා තියෙන්නේ. අපි දැන් ලිප ඔෆ් කරගෙන පරිස්සමට මේක බාගමු. අපි වෙන භාජනයකට මේක මාරු කරගත්තට පස්සේ හොඳට කැට ටික ලෙහෙන්න අතින් පොඩ්ඩක් පොඩි කරගන්න ඕන. පොඩි කරගෙන ටිකක් නිවෙන්න තියාගමු. ඊට පස්සේ භාජනයක් ලිපේ තියලා හොඳට රත් වුණාට පස්සේ සීනි තේ හැඳි දෙකක් එකතු කරන්න ඕනේ. මේ ටික තමයි අපි කැරමල් කරගන්නේ. හොඳට සීනි ටික කර වුණාට පස්සේ වතුර මිලිලීටර 100ක් එකතු කරගන්න ඕන. උණු වතුර උන තැල් වතුර උනත් ප්‍රශ්නයක් නැහැ ඒක. ඊටු සීනි ටිකත් එකතු කරගත්තට පස්සේ අපි මේක හොඳට දිය කරගන්න ඕන. ගින්දර ගොඩක් වැඩි කරගන්න නැතුව සාමාන්‍ය විදියට ගින්දර තියාගන්න ඕනේ. සීනි ටික හොඳට දිය වෙලා මේ විදියට බුබුලු දානකොට අපි කලින් නිවෙන්න තියාගත්ත අපේ පොල් සව් තඹ ගත්ත ටික මේකට එකතු කරන්න ඕනේ. එකතු කරලා හොඳට කලවම් කරන්න ඕනේ. ඒ අතරතුර වැනිලා තේ හැන්දක් දාන්න ඕන. වැනිලා තේ හැන්දක් නැත්තම් පුළුවනි එනසල් ඇටි කීපයක් තලලා පොතු අයින් කරගෙන ඒ ටික එකතු කරන්නත් පුළුවනි. ලිපේ ගින්දර අඩු කරගෙන අපි හොඳට මේ ටික කලවම් කරගන්න ඕනේ. අපි සීනි එක කැරමල් කරගත්ත විදිය අනුව තමයි අපේ සව් දොඩොල් එකේ පාට අඩු වැඩි වෙන්නේ. මේ විදිහට ටික වෙලාවක් කලවම් කරනකොට අපට අතට තද ගතියක් දැනෙනවා. වතුර ගතියක් තෙතමනයක් නැතුව හොඳට තදට තියෙන නිසා අපි මේ වගේ වෙලාව වෙනකොට මේක තුනී කරගන්න ට්‍රේ එකට එහෙම නැත්නම් කෙසෙල් කොලේට දාගන්න ඕනේ. මේ වගේ පදමක් එද්දි මම මේක තුනී කරගන්න ට්‍රේ එකට බාගන්න තමයි හදන්නේ. කලින් මගේ ට්‍රේ එකට මාගරින් ටිකක් ගාලා තියෙන්නේ. ඔයාලට පුළුවනි මාගරින් නැත්නම් පිරිසිදු පොල් තෙල් ටිකක් ගාලා තියාගන්න. ඔය විදියට ට්‍රේ එකට දාගෙන හොඳට තුනී කරගන්න ඕනේ. ගොඩක් ඉක්මනට ඝන වෙන්නේ නැති නිසා වෙලාව අරගෙන මේක හොඳට තුනී කරගන්න පුළුවනි. මේ විදියට තුනී කරාට පස්සේ අපිට පුළුවනි කැමති ප්‍රමාණයකට කෑලි කපා ගන්න. කෑලි කපාගෙන නිමුණට පස්සේ මේක වෙන් කරගන්න පුළුවනි. එහෙනම් ඉතින් ඔන්න රසවත් සව් දොඩොල් එකක් හදාගන්න විදිය අද කියලා දුන්නා. එහෙනම් මේ වගේම තවත් අලුත් වීඩියෝ එකකින් ආයෙ හමු වෙමු. ඒ වගේම මගේ වීඩියෝ එක නරඹුවාට ඔයාලට ගොඩක් ස්තුතියි.